තෙවැදෑරුම් දායකයෝ ගාන දෙන අයතුරෙන් තමන් කනබන අඳින පළදෙන පරිභෝග කරන අයුරින් නොදී ඊටාම සුළු දෙයක් නොදී බැරිකමට නොසලකින්ෙන් දෙන කෙනා දාන සංඛ්‍යාත දියුතු දෙයට 16 කුමෙන් දෙන පුද්ගලයා දාන 16ය යමෙක් තමන් කනබන අඳින පළඳින පරිභෝග කරන අයුරින්ම දෙන කෙනා දාන සංඛ්‍යාත දිය යුතු දෙයට සමානත්වයෙන් යහලුවකුමෙන් දෙන බැවින් ඔහු දාන සහාය නම් වේ යමෙක් තමන් කනබන අඳින පළඳින පරිභෝග කරන ආකාරයට වඩා උසස් ලෙස දෙන පුද්ගලයා දාන සංඛ්‍යාත දිය යුතු දෙයට ස්වාමිත්වයේ පිහිටා දෙන බැවින් ඔහු දානපති නම් වේ දානපති හේවත් පරිත්‍යාගේ ලෝකේ සත්පුරුෂයෝ පඬිතයෝම පනවාගත් දෙයක් බව භාගතුන් වහන්සේ වදාරා ඇති බැවින් ඥානවන්තයෝ නොමසුරුව දානපතිව දන් දී ලෞකික ලෝකෝත්තරව සුව ලබති